ඉතින් මම කලින් වීඩියෝ එකක් අරන් ආවා e-money earn කරන්න පුළුවන් විදිහට කොහොමද Facebook page එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔය වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට දැනට Facebook page එකක් නැත්නම් ඔය මේ වීඩියෝ එක පළ description එකේ තියෙන link එකකින් ගිහලා ඒ වීඩියෝ එක බලලා මේ වීඩියෝ බලන්න. ඉතින් මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්නේ ඔයාගේ Facebook page එකට කොහොමද ඔයාගේ YouTube එක add කරගන්නේ කියලා. ඔයාගේ page එකේ තියෙන ඔය දැකලා ඇති මේනකට photos, videos, events, live events කීකේ tabs ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ tabs හතරෙන් අපිට YouTube කියලා tab එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඔය කොහොමද එතනට YouTube tab එක add කරගෙන ඒකට ඔයාගේ YouTube channel එක link කරගන්න කියලා. ඉතින් මේකෙන් ඔයාලට එන වාසිය තමයි ඉතින් ඔයාගේ Facebook page එකේ ඉන්න audience එක ඔයාගේ Facebook page එකට ඇවිල්ලා YouTube tab එකට ගිහිල්ලා ඔයාගේ videos එතනින් බැලුවොත් එහෙම ඔයාගේ channel එක monetize කරපු නැති එකක් නම් ඔයාලට watch time එකමත් add වෙනවා. ඉතින් ඒ වගේම ඒගොල්ලන්ට එතනින් වීඩියෝ එක like කරන්න, comment කරන්න වගේ දේවලුත් පුළුවන්. ඉතින් ඔයාගේ channel එක monetize කරපු channel එකක් නම් ඔයාගේ videos බලන කෙනෙක්ට Facebook page එකෙන් ඇවිල්ලා advertisement එකමත් play වෙනවා. ඉතින් එතකොට අපි YouTube එක Facebook එකට connect කරලා තියෙන නිසා අපිට මේ AdSense account එකට අපේ YouTube channel එකෙන් සල්ලි එනවා. ඉතින් ඔයා මගේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් පහලින් තියෙන subscribe button එක press කරලා මගේ channel එකට එකතු වෙන්න කියලාත් මම ආරාධනා කරනවා. වීඩියෝ එක skip නොකර බලන්න. හරියනම් අපි වීඩියෝ එකට යමු. හරි මම දැන් මගේ වෙබ් බ්‍රවුසර් එකට ඇවිල්ලා ඉන්නේ. ඔය Facebook app එක යූස් කරනවා නම් app එකෙන් page එකට යන්න. මම දැන් මේ විදිහට මගේ Facebook එක open කරගන්නවා. මම දැන් මේ විදිහට මගේ page එක open කරගත්තා. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන menu bar එකේ තියෙන්නේ home, live, video, group සහ more කියලා බලන්න පුළුවන්. මේ more කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතන YouTube tab එක බලන්න පුළුවන් ඉන්නේ නැහැ. ඉතින් අපි දැන් කරන්න යන්නේ මෙතනට YouTube tab එක add කරගෙන ඒකට අපේ YouTube channel එක link කරගන්න යන්නේ. ඉතින් ඒක කරන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඔයා දැන් new tab එකක් open කරගන්න. එහෙම නැත්නම් ඔයා phone එකෙන් නම් කරන්නේ web browser එක open කරගන්න. ඔයා දැන් web browser එකේ search කරගන්න fbapp.us කියලා. මේ විදිහට search කරගන්න. දැන් ඔයාලට මෙන්න මේ වගේ website එකක් open වෙයි. ඉතින් ඔයා මේ විදිහට ටිකක් පහළට scroll කරාට පස්සේ මෙතන ඔයාලට බලන්න පුළුවන් YouTube කියලා. ඔයා දැන් මෙතන install කියන එකට click කරන්න. හරි දැන් එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඔයාගේ Facebook එක open වෙයි. ඔයාලට දැන් මෙතන ඊතලයට click කරලා මෙතනින් ඔයාගේ page එක select කරගන්න. ඔයාලට page ගොඩක් තියෙනවා නම් ඔයාලට මේ ඔක්කොම page ටික මෙතනින් බලා ගන්න පුළුවන්. හරිම page එක මේ විදිහට select කරගන්න. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතන add page tab කියලා. ඔයාලා දැන් මේ button එක click කරන්න. දැන් මේ විදිහට මේක ඔටෝම install වෙනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන home, live, video, group සහ more වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන YouTube කියලා එකක්. ඉතින් අපි YouTube tab add කරගන්න කලින් open කරගත්ත page එකට ගිහිල්ලා බලමු. ඉතින් ඒකේ more ගියාට පස්සේ ඔයාලට මෙතන YouTube කියලා බලා ගන්න පුළුවන් ඉන්නේ නැහැ. දැන් බලා ගන්න පුළුවන් මෙතන YouTube tab කියලා. ඉතින් අපි දැන් කරන්න ඕනේ YouTube tab එකට අපේ YouTube channel එක link කරගන්න එක. ඔයා දැන් more ගිහිල්ලා YouTube කියන එකට යන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ application එකක් දීලා තියෙනවා. අපි දැන් මේක fill කරන්න ඕනේ. ඔයාලට මුලින්ම ඉල්ලන්නේ YouTube ID එක. ඉතින් YouTube ID එක කියන්නේ ඔයාගේ YouTube channel එකේ link එකවත් URL එකවත් නෙවෙයි. ඉතින් YouTube ID එක ගන්න කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්. ඔයා දැන් YouTube එකට යන්න. ඔයා phone එකෙන් නම් කරන්නේ YouTube එකට එන්න web browser එකෙන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන profile picture එක click කරලා මෙතන setting යන්න. දැන් advanced setting යන්න. දැන් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් YouTube ID එක. ඉතින් මෙතනින් අපිට copy කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ clipboard එකට මේ link එක copy වෙනවා. දැන් ඔයා ආපහු එන්නේ ඔයාගේ Facebook page එකට. දැන් ඔයා මෙතනට ඒ copy කරගත්ත link එක මෙතනින් මේ විදිහට paste කරන්න ඕනේ. දැන් ඔයා මෙන්න මේ විදිහට ටිකක් පහළට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන auto play කියන එක no දීලා තියෙන්නේ. ඔයාලා yes දෙන්න. එතකොට කවුරු හරි ඔයාගේ page එකට ආවට පස්සේ YouTube කියන tab එකට ගියාට පස්සේ ඔයාගේ videos ටික auto play වෙනවා. ඉතින් ඔයා දැන් මෙතන load more videos කියන එකට ටික එක on කරන්න ඕනේ. yes කියන දෙන්න. එතකොට ඔයාගේ videos ඔක්කොම වගේ මෙතන page එකෙන් පෙන්නනවා. ඉතින් මේ feature video ID කියන එක නම් අපිට අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. අපි දැන් මේ application එක fill කරගත්තාට පස්සේ මෙතන save කියන එක දෙන්න ඕනේ. ඉතින් මේ වගේ ටික වෙලාවක් යනකොට ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ YouTube video මෙතන load වෙනවා. මේ උඩින්ම තියෙන්නේ මම අන්තිමට upload කරගත්ත video එක. ටිකක් ලොකුවට පෙන්නනවා ඒක. ඉතින් ඔයා මේ විදිහට ටිකක් පහළට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ පරණ videos මෙතනින් බලන්න පුළුවන්. ඉතින් මෙතෙන් ඔයාගේ subscribers ලා ගන්න පෙන්නනවා. ඉතින් ඔයාව subscribe කරලා නැති කෙනෙක් ඔයාගේ page එකට આવොත් එහෙම ඒ කෙනාට පුළුවන් මෙතනින් ඔයාගේ channel එක subscribe කරන්න. ඉතින් ඔයාගේ page එකට එන කෙනා මෙතනින් ඔයාගේ videos බැලුවොත් එහෙම ඒකෙන් ඔයාලට watch time එකතු වෙනවා. ඔයා monetize කරපු channel එකක් නම් ඔයාලට තියෙන්නේ ඔයාගේ ad play වීම හැකියාවකුත් මෙතනින් තියෙනවා. හරි අපි දැන් මෙතනින් video play කරගෙන බලමු. දැන් ඔයාලට මේ menu එකේ බලා ගන්න පුළුවන් අපි more කියන එකට ගියාට පස්සේ තමයි මෙතන YouTube tab එක බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් ඔයාගේ page එකට එන අයට ලේසියෙන්ම YouTube කියන එක බලන්න පුළුවන් මේ දෙවෙනියට වගේ දාලා තිබ්බනම්. අපි දැන් බලමු ඒක කරගන්නේ කොහොමද කියලා. ඔයා දැන් මෙතනින් පහළට scroll කරන්න. දැන් ඔයා යන්නේ setting. දැන් මෙතනින් ඔයාලට බලන්න පුළුවන් template and tab කියලා. ඔයා ඒකට යන්න. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මෙතෙන් current template කියලා තියෙනවා. ඔයා දැන් edit යන්න. දැන් ඔයා මෙතනින් select කරලා තියෙන වෙන එකක් නම් ඔයා standard කියන එක අනිවාර්යයෙන්ම select කරගන්න. ඒක select කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ විදිහට පහළට scroll කරලා මෙන්න මේ විදිහට YouTube කියන එක අදගෙන එන්න උඩට. ඊට පස්සේ ඔයාලට ඕනේ තැනින් මේ විදිහට අතරින්න පුළුවන් මේක. ඉතින් මම මේක දෙවෙනියට වගේ දාගන්නම්. ඉතින් home එකට පස්සේ මගේ තියෙන්නේ YouTube කියන tab එක. ඉතින් මම තුන්වෙනියට දාගන්නම් videos කියන tab එක. මේ විදිහට ඔයාලට ඕන විදිහට customize කරගන්න. දැන් ඔයාලට මෙතනින් බලන්න පුළුවන් tab ordering updated කියලා. ඒ කියන්නේ මේක save වුණා. දැන් අපි page එකට වෙලා බලමු. ඔයාලට බලන්න පුළුවන් page එකට ආවට පස්සේ මෙතන home කියන එකට පස්සේ YouTube කියන tab එක තියෙන්නේ. අපි දැන් ඒකට click කරාට පස්සේ මේ විදිහට open වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරේ ඔයාගේ YouTube channel එක කොහොමද හරියටම Facebook page එකට add කරගෙන ඉතින් ඒක link කරගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා නම් වීඩියෝ එකට ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ like කරන්න. ඉතින් ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි comment කරන්න පුළුවන්. ඉතින් මම අනිවාර්යයෙන්ම reply කරනවා. ඉතින් ඒ වගේම වීඩියෝ ගැන ඔයාලට හිතන දේ අනිවාර්යයෙන්ම comment කරන්න. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා මම ආරාධනා කරනවා. හරිනම් අපි තවත් වීඩියෝ එකක් ගියාම යමු. සුබ දවසක්.